මොකද්ද මේ ලයිට් පත් වෙන දුම දාන අලුත්ම අයිටම් එක? මේ අයිටම් එක මොකද්ද කියලා බලන්න අපි වීඩියෝ එකට යමු. What's up guys? ඔයගොල්ලෝ ඔක්කොම මගේ අලුත් වීඩියෝ එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. අද මම මේ කතා කරන්නේ මෙන්න මේ අයිටම් එක ගැන. මේ අයිටම් එකේ නම තමයි humidifier. අපි humidifier කියන්න කලින් humidity කියන එකේ තේරුම දැනගෙන ඉමු. සිංහලෙන් humidity කියන්නේ ආර්ද්‍රතාවය. මේ humidifier එකනේ නම හැදිලා තියෙන්නේ humidity කියන එකෙන් තමයි. humidity එක නැත්තම් ආර්ද්‍රතාවයට බලපෑමක් කළා අපේ පරිසරයේ උෂ්ණත්වය අඩු කරන සහ අපිට කන්ෆර්ට් එකක් ලබා දෙන උපකරණයක් තමයි මේ humidifier කියන්නේ. මේ item එක මම buy කරේ AliExpress එකෙන්. ඔයගොල්ලන්ටත් AliExpress එකෙන් humidifier කියලා search පාරක් දාලා මේ item එක හොයාගන්න පුළුවන්. ඒ වගේම මේක දරාස් එකේ තියෙනවා. හැබැයි ටිකක් price වැඩි. මේක මට හොඳට packing එක ආවා. ගොඩක් හොඳට pack කරලා තිබුණා. මේ item එක ගැන මම full satisfied. මට මේ ප්‍රොඩක්ට් එක හම්බෙනකොට මේ විදිහට කේබල් එකකුත් හම්බුණා. මෙන්න මේ කේබල් එකෙන් තමයි අපි මේකට කරන්ට් එක ලබා ගන්න. මේකට කරන්ට් එක ලබා ගන්න අපිට මේ විදිහට මෙතන තියෙන බටන් එක ප්‍රෙස් කරලා ඔයගොල්ලන්ට මේක ඕන් කරගන්න පුළුවන්. ඒ ගැන කියන්න දෙයක් නැහැ. ඔයගොල්ලන්ට user manual එකක් වගේ දේවල් දීලා තියෙනවා සහ මේක ටච් කිරීමෙන් ඔයගොල්ලන්ට මේක අඳුර ගන්න පුළුවන්. මේක RGB light system එකක් වගේම තවත් සුදු light system එකකුත් තියෙනවා. ඒත් එක්කම මේක ගොඩක් හොඳ item එකක් විදියට මට හඳුන්වන්න පුළුවන්. මේක ගැලවුවම මෙන්න මේ විදිහට තමයි බලා ගන්න තියෙනවා. ඔයාලට මේක ඇතුළට මේ කප් එකට යට තියෙන කප් එකට වතුර දාලා තමයි මේක වැඩ කරන්නේ. මේකට අපිට කූරක් එහෙම හම්බුණා. මේ තියෙන කූර මම හිතන විදියට ටික කාලයක් යනකොට යූස් කරන්න බැරි වෙනවා ඇති. අපිට charge එකට කනෙක්ට් කරන place එක තමයි ඔයාලට මේ විදියට බලා ගන්න පුළුවන්. අර විදියට තියෙන කූර මට තව කූරක් හම්බුණා. ඒක මම හිතන විදියට නැති වෙනවා ඇති. මං ආයිත් AliExpress එකේ search එකක් දාලා බැලුවා. මේ කූර ඉතාමත් අඩු මිලකට අපිට ලබා ගන්න පුළුවන්කම පහසුකම තියෙනවා. මේකට මේ විදිහට වතුර දාලා තමයි ඔයගොල්ලෝ කනෙක්ට් කරන්නේ. මේකෙන් මුලින්ම අපි advantages ගැන කතා කරොත් එහෙම මේකෙන් කරන්නේ ඔයාගේ පරිසරයේ තියෙන ජල වාෂ්ප වැඩි කරන එක. මේ ජල වාෂ්ප වැඩි කිරීම තුලින් තමයි මේගොල්ලෝ ඔයාගේ මේ item එක ඔයාගේ පරිසරයේ තියෙන උෂ්ණත්වය අඩු කරන්නේ. අපි AC එකක වගේ හිටියත් මේක ගොඩක් වටිනවා. මොකද AC එකෙන් අපේ හැම dry වෙනවා. මේකෙන් ජල වාෂ්ප වැඩි කිරීම මගින් අපේ හැම dry වෙන එක අඩු කරනවා. ඒ වගේම මේ item එක ඔයා gaming විදියට ඔයා කාමරේ ඩිසයින් කරගෙන ඉන්නවා නම් මේ item එක අනිවාර්යයෙන්ම ඔයාට ගොඩක් වැදගත් වෙනවා. මොකද මේකේ මාරම ලස්සනක් ඔයා කාමරේට ඇඩ් කරනවා. ඔයා අනිවාර්යයෙන් මේක RGB light system එක තියෙන එකක් ගත්තොත් එහෙම අනිවාර්යෙන් ගොඩක් ලස්සනයි. හැබැයි මේක ඔයාගේ කම්පියුටර් එක සහ ඉලෙක්ට්‍රික් වඩු තියෙන තැන්වල තියන්න එපා. මේකෙන් ජල වාෂ්ප තමයි පිට වෙන්නේ. ඒවා කම්පියුටර් එක ඇතුළට යන්න පුළුවන්, ෂෝට් වෙන්න පුළුවන්, වයර් තියෙන තැන් වලට යන්න පුළුවන්, ෂෝට් වෙන්න පුළුවන්. මීටරයක් නෙමෙයි. මීටර් කිහිපයක් දුරින් තියන්න ඒ items වලින්. මේකේ beauty එක වගේම භයානක තැනකුත් තියෙනවා. ඒකෙන් එක පොඩි advantages එකක් අපිට මේකෙන් තියෙන. ඊට අමතරව තව disadvantage එකක් තමයි මේක වයර් එකක් කනෙක්ට් කරලා තමයි අපි සම්බන්ධ කරන්න ඕන. හැමතිස්සෙම අපි මේක USB හරහා කනෙක්ට් කරන්න පුළුවන්. ඇඩැප්ටර් එකක් තියෙන තැනකට තමයි හැමතිස්සෙම තියාගෙන ඉන්න වෙන්නේ. මේක charge කරන්න බෑ. ඒකත් මේක දැකපු disadvantage එකක්. නැත්තම් මට හොඳ කමෙන්ට් එකක් දෙන්න පුළුවන්. item එක overall ගොඩක් හොඳයි. packing ගොඩක් හොඳට ආවා. AliExpress එකෙන් ඔයාලත් මේ item එක හොයාගන්න පුළුවන්. අනිවාර්යයෙන් මතක් කරනවා Black Friday එක තියෙනවා. discount ගොඩක් වැටලා තියෙනවා. ඔයාලට Black Friday එකෙන් අනිවාර්යෙන් AliExpress එකෙන් ගන්න පුළුවන්. ඔයාට credit card එකක් නැත්තම් normal card එකක් නැත්තම් ඔයාලට දරාස් එකෙනුත් මේ item එක purchase කරන්න පුළුවන්. හැබැයි ඔයා දන්නවා දරාස් එකේ බඩු පොඩ්ඩක් ගණන් ලංකාවේ බඩුවත් පොඩ්ඩක් ගණන් AliExpress එකට වඩා. ඒත් එක්කම delivery service add වුණාන් පස්සේ ඊටත් වඩා ගණන් මේ item එක. ඒත් එක්කම මම මේ වීඩියෝ එක අදට නවත්තනවා. තවත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු.